සුබ දවසක් කියලා පිළිගන්නවා සීලු දෙනාව. සීලු දෙනා සාදරයෙන් පිළිගන්නවා මගේ Xerox Creation YouTube channel එකට. ඉතින් අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද Gmail account එකක් හරියට නිවැරදිව ඔයගලන් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් තාම මගේ වීඩියෝස් බලන්න නැත්නම් මගේ channel එක subscribe කරන්න. ඊට පස්සේ bell ඉස්සරහා තියෙන bell icon එක click කරලා notifications ගන්න ඕගොල්ලෝ. ඉතින් වැඩි කතා නැතුව අපි යමු අපේ මගේ වීඩියෝ එකට කොහොමද Gmail account එකක් හරියට නිවැරදිව සාදාගන්න කියලා. ඉස්සෙල්ලාම අපි Google එකේ අපි ගහමු create a Gmail account කියලා. ඊට පස්සේ ඔයගලන්ට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. ඒකේ මේ පළවෙනි එක create a Gmail account කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගලන්ට මෙන්න මේ ඉන්ටර්ෆේස් එකට එනවා. ඒකේ කියලා තියෙන්නේ create a Gmail account to sign up for Gmail, create a Google account. You can use the username and passwords to sign into Gmail and other Google products like YouTube, Google Play and Google Drive. කියන්නේ Google Play එකට යන්නත් YouTube channel එක create කරගන්න Google Drive එකට යන්නත් අපි ඉස්සෙල්ලාම Gmail account එකක් open කරගන්න ඕනේ. හරි ඉස්සෙල්ලාම බලමු අපි කොහොමද කරන්න කියලා. එතකොට මෙන්න මෙතන තියෙනවා create an account කියන new part tab එකක්. මෙන්න මේ account එක මෙන්න මේ tab එක open කරන්න. ඒ open කරාම මෙන්න මේ වගේ window එකට එනවා. ඉතින් මම මේ ඉක්මනටම වීඩියෝ එක ඉක්මනින්ම කරන්නේ වැඩි වෙලා ගන්න නැතුව මොකද වීඩියෝ එක කෙටි වෙන තරමට ඔයගලන්ට තේරෙනවා මේක කොහොමද කරන්න කියලා. ඉතින් මේ වීඩියෝ එක අතරමඟදී ඔයගලන්ට යම්කිසි ගැටලුවක් හෝ අපහැදිලි තැනක් තියෙනවා නම් මගේ කමෙන්ට් බොක්ස් එකට කමෙන්ට් කරන්න මම ඔයගලන්ට මම කියලා දෙන්නම් කොහොමද ඒක කරන්න කියලා ඊට පස්සේ. රයිට් ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඊළඟට එන්නේ. ඊළඟට දැන් අපි ගාව Gmail එකක් නැත්නම් අපි ඉස්සෙල්ලා මෙන්න මෙතන create an account කියන එක click කරන්න. ඊට පස්සේ වැටෙනවා මෙන්න මෙතන tabs තුනක් එනවා for my personal use, for my child, for work or my business. එතකොට අපි මේක මේ තුනටම හැදෙන්නේ එකයි. ඒ කියන්නේ ඒ account එක purpose කරන්නේ. ඒ කියන්නේ account එක හදන්නේ මොකද්ද reason එක කියලා තමයි මේකෙන් කියන්නේ. එතකොට for my personal use කියන අපි normal අපි එදිනෙදා මේව කරන emails ගන්න වගේ එකට තමයි මේක අපි ගන්නෙ. ඊට පස්සේ පොඩි ළමයිට ඒ කියන්නේ සාමාන්‍ය අවුරුදු 18 15 වගේ ළමයිට මෙන්න මේ for my child කියන එක ක්ලික් කරනවා. ඊට පස්සේ for my work or my business කියන්නේ අපි business field එකට යනවා නම් විශේෂයෙන්ම YouTube එතකොට Instagram ඒ වගේ Facebook අපි වගේ යනවා නම් business එකක් කරන mind එක යනවා නම් අපි මේ වගේ ක්ලික් කරගෙන අපි ඉස්සරහට මම කියලා දෙන්නම් මේ දෙක කොහොමද අපි ක්‍රියේට් කරන්න කියලා. දැන් අපි බලමු for my personal use. ඒ කියන්නේ අපි පුද්ගලිකව හදන email එකක් කොහොමද මේ හදන්නේ කියලා. right ඊට පස්සේ මම පළවෙනි එක ක්ලික් කරනවා for my personal use කියන එක. right මෙතන ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. first name එකයි surname එකයි ගහන්න කියලා. ඉතින් මම මේ වෙලාවේ ගහනවා මේ ටයිප් කරනවා මේ වෙලාව dr surname එකට දානවා ධනුෂ්ක. ඊට පස්සේ next කරනවා. බේසික් ඉන්ෆෝමේෂන් එනවා. ඊට පස්සේ මේක කියන්නේ තමන්ගේ උපන්දිනය කවද්ද කියලා. ඉතින් මේ ඩීටේල්ස් ටික හරියට දෙන්න. එතකොට හදිස්සියවත් ඊමේල් පාස්වර්ඩ් එක වැරදුනොත් එහෙම අපට මේක රිකවර් කරගන්න පුළුවන්. හරියට මේ ඩීටේල්ස් ටික දුන්නා නම්. ඉතින් මම මගේ උපන්දිනය මම දෙනවා. ජෙන්ඩර් එක දෙනවා. ජෙන්ඩර් එක ෆීමේල්ද මේල්ද කියන එක මේල්. next කරන්න. ඊට පස්සේ ඒගොල්ලන් ඉල්ලනවා ඒගොල්ලන් සජෙස්ට් කරනවා මෙන්න මේ ඊමේල් ඇඩ්‍රස් දෙකක් ඒගොල්ලන්ට දෙන්න පුළුවන් කියලා. මෙන්න මේ නමට අපි මගේ සර්නේම් එකටයි මේ නේම් එකටයි එකට හරියන Gmail account දෙකක් පෙන්වනවා. ඊට අමතරව ඔයාට මේ එක හරියන්නේ නැත්නම් මේ ඊමේල් දෙකම හරියන්නේ නැත්නම් Tamanට කැමති ඊමේල් එකක් මෙන්න මෙතනින් අපි කියමු දැන් ටයිප් කරලා ගන්න පුළුවන්. මම ටයිප් කරනවා මට මේ දෙකම හරියන්නේ නැත්නම් මම DHA123 කියන එක සිලෙක්ට් කරනවා. ඊට පස්සේ ඒගොල්ලන් ඒක නැත්නම් මේක
මේක කියනවා this username is allowed try again කියන්නේ මේ විදිහටම email address එකක් තියෙනවා. ඉතින් මම ආයි මම ගහන්න යන්නේ නැහැ. මම ඔයගලන්ට මෙන්න මේ email address එක තමයි මම කැමති. ඊට පස්සේ password එකක් ඉල්ලනවා. email එක password එක email එකේ password එකට. ඉතින් මේකට අපි අනිවාර්යයෙන්ම the strong password එකක් දෙන්න ඕනේ. අපි දෙමු මම දෙනවා password එකක්. ඉතින් ඒකම රීටයිප් කරන්න ඊළඟ password එක. ඉතින් මේ show password කියන තැන ක්ලික් කරොත් ඔයාලට පේනවා මේ ඒ අපි ටයිප් කරපු දෙක මොකද්ද කියලා. ඊළඟට නම් next button එක ඔබනවා. ඊට පස්සේ එනවා ඊළඟ ඉන්ටර්ෆේස් එකේ විදිහට මෙන්න මේකේ විදිහට කන්ෆර්ම් කරන්න ඕන කියලා වගේ ෆෝන් නම්බර් එක. මොකද ෆෝන් නම්බර් එක දෙන එක අනිවාර්යයි. ඒක ඕනේ මොකද මේක මේ Gmail account එක අනිවාර්යයෙන්ම ඇක්ටිවේට් කරගන්න. එතකොට මෙතන වැටලා තියෙනවා තමන්ගේ රට. ඒ කියන්නේ අපි ශ්‍රී ලංකා කියලා මෙතන වැටලා තියෙනවා. ධන 94 කියලා වැටලා තියෙනවා. එතකොට මෙතන අපි තමන්ගේ ෆෝන් නම්බරය අපි ටයිප් කරගන්න ඕනේ. ටයිප් කරගෙන මෙන්න මෙතන තියෙනවා next කියන බටන් එක ඔබන්න. අනිවාර්යෙන්ම තමන්ගේ ටෙලිෆෝන් නම්බර් එක ටයිප් කරනකොට බිංදුව අයින් කරලා ඉතුරු නම්බර්ස් ටික තමයි අපි ටයිප් කරගන්න. මොකද මෙතන ධන 94 කියලා තියෙනවනේ. ඒ හින්දා අනිවාර්යෙන්ම බිංදුව නැතුව අපි මේ ඊළඟ ස්ටෙප් එකට යන්න ඕනේ. ඊට පස්සේ මට කියන්න ඕන තව කරුණක් තමයි මේකේ මේ දැන් තමන්ගේ ෆෝන් නම්බර් එක නිතරම Gmail account එක මේක පාවිච්චි කරලා තියෙනවා නම් කියන්නේ ඔයා Gmail account දෙක තුනක් වගේ හදලා තියෙනවා නම් හරි මොකක් හරි එකකට වගේ ෆෝන් නම්බර් එක දීලා තියෙනවා නම් මෙන්න මේ වගේ notification එකක් එනවා this phone number is cannot be used for the verification කියලා. ඒ කියන්නේ වගේ නම්බර් එක use කරලා තින්නේ ආයි Google එකෙන් මේ නම්බර් එක ගන්න නැහැ. එතකොට අපි වෙනම අලුත් නම්බර් එකකට තමයි අලුත් SIM එකකට තමයි මේ account එක අපි ඇක්ටිවේට් කරන්නේ. මොකද සමහරක් විට නම්බර් එක නම්බර් එකකින් Gmail හදන්න පුළුවන් ක්‍රියේට් කරන්න පුළුවන් පොඩි කීප වාරයක් විතරයි. ඉතින් ඊට පස්සේ අලුතින් කරන්න බෑ. ඒ හින්දා අපි අලුතින්ම නම්බර් එකක් අපි මෙතන අලුත් නම්බර් එකක් අපි මෙතන සේව් කරගන්න ඕනේ. හොඳයි අපි ඊට පස්සේ ටෙලිෆෝන් නම්බර් එක ගැහුවට පස්සේ අපිට එනවා ඒ ටෙලිෆෝන් නම්බර් එක ඕකේ වෙච්ච ගමන් මෙන්න මෙතන 6 digit මේ වෙරිෆිකේෂන් කෝඩ් එක G නම්බර් එක පටන් ගන්න එකක් අපි ඒක මෙන්න මෙතන ටයිප් කරන්න ඕනේ. හදිසියවත් ෆෝන් එකට එකපාරම ආව නැත්නම් එහෙම මේ මෙතන මෙතන get new code කියන එක අපි ක්ලික් කරන්න ඕනේ. එතකොට ආයෙ ඒගොල්ලන් කෝඩ් එක රීසෙන්ඩ් කරනවා අපට. එතකොට මේ කෝඩ් එක තප්පර 30කින් 30ක් ඇතුළත අපි මේක ටයිප් කරන්න ඕනේ. හොඳයි අපි ඊට පස්සේ කෝඩ් එක අපි දුන්නාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ආයෙනවා ඊළඟ ස්ටෙප් එකට add recovery email එක එනවා වගේ email කියලා ඊළඟ මේ වගේ email එක අදිස්වත් මොකක් හරි disconnect හරි මොකක් හරි වුණොත් ඔයාගේ secondary email එකක් දෙන්න කියලා ඒක තමන්ට කැමති නම් දෙන්න පුළුවන් නැත්නම් ඒක skip කරලා යන්න පුළුවන්. මම නේක skip කරනවා දැන්. right ඊට පස්සේ මේ review මගේ account number එකයි මගේ email address එකයි මෙතන මම ඒගොල්ලන් ආයෙත් verify කරන්න අහනවා. ඒක next කරන්න. ඊට පස්සේ මේගොල්ලන්ගේ Google එකේ තියෙන terms and condition privacy policies ඔක්කොම මේකෙන් කියලා තියෙනවා. කොහොමද ඔයගොල්ලන් මේව කරන්න කියලා ඒක ඔයා agree කරන්න. මෙන්න මේ agree කියන බටන් එක තියෙනවා මෙතන. මේ ක්ලික් කරන්න. right ඊට පස්සේ අපි මෙන්න මේ වගේ Google interface එකක් එනවා. මේක තමයි ඔයගොල්ලන්ගේ ඒ කියන්නේ අපි Gmail එක create කරලා ඉවරයි. දැන් අපි ඊළඟට යන්න තියෙන්නේ ඔයගොල්ලන්ගේ ඊළඟ ස්ටෙප් එකට තියෙන අපේ Gmail එක account එකට යන විදිය මෙන්න මෙතන තිබ්බා මං ආයෙ පෙන්නන්න එක මෙන්න මෙතන Gmail කියලා එකක් තියෙනවා මෙන්න මෙතන මේ පොඩි icon එකක් මෙන්න මේක ක්ලික් කරන්න එතකොට මෙන්න මේක තමයි ඔයගේ ඉන්ටර්ෆේස් එක Gmail account එක ඉතින් අපි මෙන්න මේක තමයි වඩා අපි පළවෙනි email එක ඒක Google එකෙන්ම Google setup එකේදීම දෙනවා hi md මං දුන්න මේකත් එක් username එක password එකත් එක්ක එතකොට මෙන්න මම මගේ email එක මං හැදුවා එතකොට මේ email එකේ අපි කොහොමද email එකක් අපි create කරන්නේ email එකක් අපි යවන්නේ එතකොට ඊළඟ වීඩියෝ එකේදී මම ඔයාලට කියලා දෙන්නම් මේක කොහොමද අපි කරන්නේ කියලා ඉතින්
මං හිතනවා මේක ඔයගොල්ලන්ගේ දැනුවත් වීමක් වුණා කියලා. මේක කොහොමද අපි ඊමේල් එකක් account එකක් නිවැරදිව හදාගන්නේ කියලා. එතකොට මෙන්න මෙතන තියෙනවා මෙන්න මේ icon එකත් එක්ක මේක මගේ profile එක. ඉතින් මේ profile එකේදී ඒ සියලු දේ විස්තර ටික තියෙනවා. ඉතින් අපට සියලු මෙන්න මේක තමයි ඔයාගේ email address එක. මේ address එකට ඕන තැනකට කාටට දීලා අපිට email එකක් යවා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් අද වීඩියෝ එකේදී මම ඔයාලට කියලා දුන්නේ කොහොමද හරියටම email එකක් create කරන්නේ කොහොමද කියලා. ඉතින් ඒ සම්බන්ධව මම හිතනවා පැහැදිලිව අදහසක් දුන්නා කියලා ඔයගලන්ට හැමෝටම. ඉතින් බොහොම ස්තුතියි මගේ වීඩියෝ එක මේ බැලුවට. ඉතින් මේ වීඩියෝ එකේදී මොන හරි යම්කිසි තේරෙන්නේ නැති තැනක් එතකොට මේක හදාගන්න අපහැදිලා තරක් තියෙනවා මගේ account එක මගේ YouTube channel එකේ comment box එකට message එකක් දාන්න මම ඔයාලට පුළුවන් ඉක්මනට මම reply කරලා එතකොට මම කියලා දෙන්නම් කොහොමද මේක කරන්න කියලා. ඉතින් මහලුකු සරල දෙයක් නෙමේ සරලම දෙයක්. මේක ඉගෙන ගන්න මේක හැමදේම ඉගෙන ගන්න තියෙන පොඩි පොඩි යම්කිසි සිද්ධීන් අනුව ඒක කරන්න. ඉතින් බොහොම ස්තුතියි මගේ වීඩියෝ එක නරඹුවට කොහොමද ඊමේල් එකක් ක්‍රියේට් කරන්න කියලා. නැවතත් මම කියන මොනවා හරි මේ කියලා දුන්න වීඩියෝ එකේ අපහැදිලා තැනක් තියෙනවා මට කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් එකක් දාන්න මම කියලා දෙන්නම් කොහොමද කරන්න කියලා. ඉතින් සියලු දෙනාට මතක් කරනවා මගේ වීඩියෝ සබ්ස්ක්‍රයිබ් බලන්න මේ මුලින්දලා බලන්න. එතකොට channel එක subscribe කරන්න පොඩි support එකක් දෙන්න. ඉතින් ඊළඟ ඔයගොල්ලන්ට මොකක් හරි යම් කිසි වෙන මොකක් හරි අපහසුතාවක් තියෙනවා මට මේක කියලා දෙන්න කියලා දාන්න කමෙන්ට් එකක් මම ඒක කියලා දෙන්නම් ආයෙ මුල් දෙනවා. නැවතත් ස්තුති කරනවා මේක මගේ වීඩියෝ එක නරඹුවාට. thank you.